මයිතන්නේ තරමක සෑහන වෙනසක් තියෙනවා. ඒ වෙනස ඇත්තටම බලාපොරොත්තු වෙන්න තෝරන 60 ගණන් වල ඉඳලා 84 වෙනකම් වෙන කාලයක තමයි. ඒ කාලේ 77 වෙනකම් විශේෂයෙන්ම ගත්තොත් වෙන සම්මුතාර්ථිකයක්. දැන් කාලේ වෙනකොට විමුක්තාර්ථිකයක් ඇති වෙලා තියෙනවා. කාලේ තදින්ම රැකියා විමුක්තිය තිබ්බා. ඒ කියන්නේ වත්තාරී නැතිළු ගොවි මෝ තරුණ ගම්බද හිටපු ඒ අය තදින් රැකියා ප්‍රශ්න තිබුණා. ඒ වගේම ගොවීන්ට ඉඩම් ප්‍රශ්න, ජලය ප්‍රශ්න, ඒ ප්‍රශ්න බොහෝ ගාණක් අද තියෙනවා. නමුත් තරුණයින්ට extra ආකාරයකින් අවස්ථාවක් ලැබිලා තියෙනවා මේ ආර්ථිකයේ විවෘත කිරීම නිසා. ඒගොල්ලන්ට පිටරට ගිහිල්ලා නැත්නම් ගම්බදේ ඉන්න තරුණ තරුණයන්ට පිටරට ගිහිල්ලා මේ ගෘහ සේවය හරි නැත්නම් වෙනත් සේවාවන් ලැබිලා වෘත්තිකයන්ටත් අවස්ථාවක් තියෙනවා වෙනත් රටවලට ආගමනය වෙල කරලා යම් යම් අවස්ථාවන් සලසා ගන්න. මේවා මේ තියෙන ප්‍රශ්න වලට සිරසාර විසඳුම් නෙවෙයි. නමුත් යම් කිසි ආකාරයක වෙනසක් තියෙනවා. ඊළඟට අනිත් පැත්තෙන් ලෝකයේ තත්ත්වය වෙනස් වෙලා තියෙනවා. ඒ කාලේ 1960 ගණන් ගැන කතා කරනකොට ඇමරිකන් අධ්‍යාත්මවාදයේ ලෝකයේ ප්‍රවල් 51ක තරම හමුදා ආඥාදායකත්වයේ පිටුවල තිබුණා. ආසියාව, අප්‍රිකාව, ලැටින් ඇමරිකාවේ රටවල් වල ඒක විවෘත ලෙසම කරුණා. අදත් ඒක විතර ආකාරයකින් විවෘත ලෙස කරනවා. දැන් ඉරාකේ, අෆ්ගනිස්තානයේ, දැන් ඉරානයේ කරන්න හදන දේ ඒවා ගත්තම නමුත් අරිට වැඩි extra ආකාරයක වෙනස් ස්වරූපයකින් අද වෙන්නේ. මොකද සංදාන හදලා වෙනත් රටවල සහයෝගය අරගෙන මේ විදිහට මේ ආක්‍රමණකාරී තත්ත්වයන් මේ නවලිබරල්වාදයේ විසින් අද වෙනකොට විශේෂ වෙනසක් සිද්ධ කරලා තියෙනවා සමාජයේ. එදා සමාජයේ extra ආකාරයක ඇහෙන තරුණයින් අතර ප්‍රබෝධ දෙයක් සාකච්ඡාවක් අධ්‍යන්තර වශයෙන් තිබිච්ච දේශපාලනය පිළිබඳව උනන්දුවක් තමන් ගැනම පමණක් කල්පනා කරන්නේ නැතුව අනිත් අයගේ ප්‍රශ්න ගැනත් කල්පනා කරන ස්වරූපයක් ආත්මාර්ථකම මේ තත්ත්වයෙන් පොඩ්ඩක් වෙනස් ආකාරයකට අදටත් තම හිතන්නේ මේ සමාජාත්මක ක්‍රමය විසින් සහ ඒකට නායකත්වය දෙන දේශපාලන කණ්ඩායම් විසින් සමාජය මෙහෙවලා තියෙනවා ආත්මාර්ථකාමී ලෙස හිතන්න. තරගකාරී ලෙස හැම තිස්සෙම මේ තරගයක් ඒක පස්සේ දුවලා නිම්මිනියා පරාජය කරන්නේ කොහොමද කියන එක බලන්න. නැත්නම් අනිම්මිනියා උස්සලා තියන්න අපි සාමූහිකව නැගිටීම කියන මේ මතය නෙවෙයි. ඒකට වඩා වෙනස් ලෙස මේ අනිකා පරාජය කරලා තමන් ජයග්‍රහණය කරන්නේ කොහොමද? තමන්ට මේ තමන්ගේ වරප්‍රසාද සහ ඵල ප්‍රයෝජන ආරක්ෂා කරගන්න කොහොමද කියන එක පිළිබඳව සමාජය ඒ පැත්තට යොමු කරලා තියෙනවා. ඒක නිසා සමාජය ආත්මාර්ථකාමී වෙලා තියෙනවා. අනිත් පැත්තෙන් දේශපාලකයන් ගත්තොත් ඒ කියන්නේ ඒ කාලෙත් එක සංසන්දනය කරාම අද වෙනකොට අන්තිම ජරාජීර්ණ තත්ත්වයටපත් වෙලා දූෂිත තත්ත්වයටපත් වෙලා මම මේකට නිලධාරි පැලැන්තිය අතු කරන්න ඕන ඇත්තටම. ඒ නිලධාරීන් නැතුව දේශපාලන පැලැන්තිය පුහක වෙන්න බෑ. දූෂණයට සම්බන්ධ වෙන්න බෑ. ඉතින් ඒ අතින් ගත්තම දැඩි පිරිහීමක් ඒ පැත්තෙන් ඇති වෙලා තියෙනවා. මේ නිසා මං හිතන්නේ අද ලෝකය ගැන කතා කරනකොට extra ආකාරයකින් එදා තිබුණට වැඩිය නවීකරණයක්. කියන්නේ නවීකරණයක් ලෝකේ වෙලා තියෙනවා. හතරවෙනි කාර්මික විප්ලවය ඔස්සේ ලෝකය ගමන් කරමින් තියෙනවා. ඩිජිටල් කර්ණය, ස්වයංකරණය, ඒ වගේ අලුත් දේවල් බොහෝ එවිලා තියෙනවා. එතකොට මේවත් එක බැලුවම අපි මම හිතන්නේ ජනතා විමුක්ති පෙරමුණ වගේ සංවිධාන ජනතා විමුක්ති විතරක් නෙවෙයි. ඒ කියන්නේ ඊට තියෙන ක්‍රමයට විකල්ප හැටියට එන සීලමු දෙනාගේ වගකීමකුත් තියෙනවා. ඒගොල්ලොන් සලකා බැලිය යුතුයි මේ ඉදිරියේ ඇති වෙන අභියෝග වලට මුහුණ දෙන්නේ කොහොමද කියලා. මම දන්නේ නැහැ කොයිතරම් දුරට ඇත්තටම මේ කියන්නේ අද තියෙන ජනතා විමුක්ති පෙරමුණේ වගේ අභියෝග වලට මුහුණ දෙන්න සූදානම්ද කියන එක පිළිබඳව වේක ගැන මට හරියට පැහැදිලිව කරන්න අමාරුයි. මොකද මම ජනතා විමුක්තිනේ නෙවෙයිනේ. නමුත් පිටත ඉඳගෙන බැලුවොත් විශේෂයෙන්ම ජාතික විද්වත් සංවිධානය සහ ජනතා ජාතික බලවේගය මේ කට්ටිය එක්තරා දුරකට මේ ප්‍රශ්න සම්බන්ධයෙන් සාකච්ඡා කරන බව පේනවා. හැබැයි මම කල්පනා කරනවා මේ ප්‍රශ්න අවශ්‍ය තරම් මේ ප්‍රශ්නවලට විසඳුම් ලබා ගන්නට තරම් එහෙම කල්පනාකාරී බවක් එහෙම සාකච්ඡාවක් ඒ ප්‍රශ්න ආමන්ත්‍රණය කරන්නට ගෙනවයි කියලා මට පේන නැහැ පිටින් ඉඳලා බලුවම. අනිත් එක මම හිතන්නේ එදා ජනතා විමුක්ති පෙරමුණ කටයුතු කරපු ආකාරය දිහා බැලුවොත් අපි extra ආකාරයකින් ගමට ගිහිල්ලා ගමේ ඉන්න මිනිස්සුන්ගේ ප්‍රශ්න පිළිබඳව අපි extra ආකාරයකින් අවබෝධයක් ලබාගෙන ගමේ මිනිස්සුත් එක්ක අපි සාකච්ඡා කරලා ඒගොල්ලන්ගේ ප්‍රශ්නවලට ඒගොල්ලත් එක්ක යම් කිසි ආකාරයක සංවාදයක් තුළින් විසඳුමක් යෝජනා කරලා ඒ විසඳුම් අපි සාකච්ඡාවට වාදනය කිරීම තුලින් තමයි සමාජ බලවේග ගොඩනැගුවේ. ඒ කියන්නේ කවුරුත් රෝහණ විජීවර සහෝදරය කියන්නේ කවුද? තනත් බොරුළු ගැටි කියන්නේ කවුද? මම කියන්නේ කවුද කියලා කවුරුත් දැනගෙන හිටියේ නැහැනේ අපි ව්‍යාපාර හදනකොට. නමුත් අපි ගමට ගිහිල්ලා ඒ විදිහට මේ තරුණ තරුණියන් අපිට වැඩිමහල් පරම්පරාව සංවිධානය කරන්න ලැබුණේ නැහැ. ඒක අපේ අඩුපාඩුවක්. නමුත් ඒ කටයුතු කරපු නිසා ඒ සමාජයේ ඉතරාකාරක බලවේගයක් හැටියට සංවිධානාත්මකව ඉස්සරහට ආවා. ඒක තුළින් තමයි නායකත්වය බිහි වුණේ.
කියන්නේ රෝහණ විජේ විචක්තය නැත්නම් වෙනත් කට්ටිය අපි කියමු සරත් විජේ සමසෝදරය කෑගල්ලේ මේ වගේ අය ඉදිරියට ආවේ මේ කටයුතු කිරීම තුලයි. මම හිතන්නේ අද ජනතා විමුක්ති පෙරමුණ දාය දිහා බැලුවම ඒ පැත්තෙන් සෑහෙන අඩුපාඩුවක් මට පේනවා. මොකද ඒ කියන්නේ ඒගොල්ලෝ රටේ වැදගත් දේශපාලන ප්‍රශ්න ගැන සාකච්ඡා කරනවා. අපි උදාහරණයකට ගත්තොත් ප්‍රජාතන්ත්‍රවාදය, නිදහස, අල්ලස සහ දූෂණය මේ පිළිබඳව බොහෝ කතා කරනවා. ඒවා ආරක්ෂා කරගැනීම සඳහා නොයෙක් උපාය උපක්‍රම සකස් කරනවා. සමහර වෙලාවට ඒවා වැරදි විදිහට අර්ථකථනය කිරීමුත් කරනවා. නමුත් මම හිතනවා ඒගොල්ලෝ ගමට ගිහිල්ලා ගමේ මිනිසුත් එක්ක බද්ධ වෙලා ගමේ මිනිස්සුන්ගේ ප්‍රශ්න පිළිබඳව ආමන්ත්‍රණය කිරීම ඒ සම්බන්ධයෙන් නැත්තම් මට පේනවා සෑහෙන අඩුපාඩුවක් තියෙනවා වගේ. අපි ගත්තොත් ගමට යනකොට ගමේ තියෙන ප්‍රශ්න නගරේ තියෙන ප්‍රශ්න නෙවෙයිනේ. අපේ මධ්‍යම පාන්ති කියන අතර තමයි ප්‍රජාතන්ත්‍රවාදයේ නිදහස ඕක ප්‍රශ්න. ඒ ප්‍රශ්න වැදගත්. මම කියන්නේ ඒවා නිෂේධ කරනව නෙවෙයි. නමුත් ඒ වගේම ගමේ තියෙන මිනිස්සුන්ගේ ප්‍රශ්න ගත්තම ආර්ථික ප්‍රශ්න, ගොඩ ප්‍රශ්න, ඒකම ගෙවල් ධර්ම තරණියන් දෑවැද්ද පිළිබඳ ප්‍රශ්න, සෞඛ්‍ය ප්‍රතිකාරයක් ගන්න බැරිකම, මේ ගිහිල්ලා අධ්‍යාපනය ලබා ගන්න බැරිකම, ළමයෙක් පාසලට දාගන්න බැරිකම, මේ වගේ ප්‍රශ්න සම්බන්ධයෙන් මොකද්ද අපිට කරන්න පුළුවන් කියන එක. ඒක මේ ඉහලින් එන මේ එකක් හැටියට නෙමෙයි, ගැලවුම් කාර්යයක් හැටියට නෙමෙයි. මොකද අපේ කාලේ වෙච්ච දුර්වලකම තමයි ජනතා විමුක්ති පෙරමුණ පසු කාලෙක සංවිධානය වෙලා මිනිසුත් එක්ක ඉස්සරහට ගිහිල්ලා පස්සේ කාලෙදී ඒක ගැලවුම් කාර්යයක් විදියට, ඒ කියන්නේ සමාජයට බලහත්කාරය පාවිච්චි කරන්න යනවා. එහෙම නෙමෙයි වීර්තේ. අපි මිනිස්සු අතරට ගිහිල්ලා මිනිස්සුම බලවේගයක් හැටියට සංවිධානය කරලා ඒගොල්ලොන්ගෙන්ම ඒගොල්ලොන්ගේ ප්‍රශ්න ආමන්ත්‍රණය කරන්නේ කොහොමද කියන එක පිළිබඳව ඒක පිළිබඳව ඒගොල්ලොන්ම ඉස්සරහට ගන්න ඕනේ. කියක් හෝ සංවිධානයක් විය යුත්තේ නියාමකෙක්, ඒ කියන්නේ මඟ පෙන්වන්නෙක්. මෙන්න මේ විදිහට මෙහෙම මෙහෙම යන්න ඕනේ කියලා සමාජය හසුරුවාගෙන යන එක. එහෙම නැතුව සමාජය වෙනුවට මේ සංවිධානය ආදේශ වීම නෙවෙයි, ගැලවුම් කාර්යයක් වීම නෙවෙයි. ඉතින් මවට පේනවා ජනතා විමුක්ති පෙරමුණ තාම දුරලයි කියලා සෑහෙන. සටන් කරන නැත්නම් උද්ඝෝෂණය කරන යම් යම් ව්‍යාපාර තිබුණා. විශේෂයෙන්ම වාමාංශික ව්‍යාපාර, ලංකා සම් සමාජ පක්ෂය, ලංකා කොමියුනිස්ට් පක්ෂය වගේ පක්ෂ, ඒ වගේම යාපනයේ මං හිතන්නේ ඉතරලාම නිදහස් සඳහාර කළ කිරීම පටන් ගත්තේ, උද්ඝෝෂණය කිරීම පටන් ගත්තේ යාපනයේ තරුණ සංගමයේ දෙමළ කට්ටිය. එතකොට මේගොල්ලොන් මේක ඉස්සරහට ගියාට ජනතාව බලවේගයක් හැටියට ඒ අධිරාජ්‍යවාදය පරාජය කරන්න, යටපීටවාදය පරාජය කිරීම සඳහා බලවේගයක ඉස්සරහට ඇවිල්ලා ඒගොල්ලෝ එක්සත් වෙලා සංවිධානය වෙච්ච තත්ත්වයක් තිබුණේ නැහැ. ගියාවේ ඇති වෙච්ච නොයෙක් කරකල නිසා සහ ජාත්‍යන්තර වශයෙන් මේ කොමියුනිස්ට් ව්‍යාපාරයේ තිබිච්ච බලපෑම, සමාජවාදී තනතුරේ තිබිච්ච බලපෑම මේ උඩ ලංකාවට නිදහස දුන්නා, නිදහස පරිත්‍යාග කළා. එතකොට ඒගොල්ලෝ පරිත්‍යාග කළේ යටත්වීත වරප්‍රසාද් සහ අයිතිවාසිකම් ආරක්ෂා කරන තැලැන්තියේ. ඒ පාවු කොටසක උල්ලු ඇත්තරම අඩු සුද්දෝ වගේ නේ හිටියේ. තුම එහෙම සංස්කෘතියේ එහෙම භාෂාව ඉංග්‍රීසි ඒ විදිහේ කණ්ඩායම. මේ කණ්ඩායම බලය ගත්තම ඒගොල්ලෝ කල්පනා කරන්නේ අර සාමාන්‍ය ජනතාවගේ වරප්‍රසාද නෙමෙයි, පෑගිලි හිටපු මිනිස්සුන්ගේ අයිතිවාසිකම් පිළිබඳව නෙමෙයි. ඒගොල්ලෝ කල්පනා කරන්නේ තමන්ගේ වරප්‍රසාද, තමන්ගේ අයිතිවාසිකම් කොහොමද තව තවත් වර්ධනය කරගන්නේ කියන එක. ඒක ඉතිහාසය පුරාම පේන්න තියෙන 1948 පස්සේ ඇතුළත සත්‍යයන් ගත්තොත් අපි කියමු 1948 හර්තාලයක් ඇති වුණා, 1953 හර්තාලයක් ඇති වුණා. ඒ කියන්නේ කොරියන් යුද්ධයත් එක්ක ඇති වෙච්ච මේ ප්‍රශ්න නිසා ඒ කාලවලදී ජනතාවගේ පැත්තෙන් නොඑක ආකාරයේ සහනාධාර ඉල්ලීම කරන එක හරි, එහෙම නැත්නම් ජනතාව තම තමන්ගේ අයිතිවාසිකම් ඉල්ලීමට කරපු අරගල හරි ඒව සේරම මර්ධනය කරා. පැත්තෙන් ගත්තම ජනතාවගේ පැත්තෙන් අපි කියමු තරුණ තරුණියන්ගේ පැත්තෙන් නොඑක ආකාරයේ සටන් නැතුණනේ. අපි කියමු 1971 88 89 ඊළඟට දෙමළ කට්ටියගේ අරගල 1983 ඉඳලා 2009 වෙනකම් මේවට යම් කිසි ආකාරයක සමාජ පදනමක් තිබුණා. එහෙම නැත්තම් මේ කියන්නේ වගේ අරගල ඇති වෙන්නේ නැහැ. ඒ අරගල වලට කිසිම විසඳුමක් අද වෙනතෙක් ඉදිරිපත් කළා නැහැ. මොකද මේ පාලක පැලැන්තීන් මේ පිළිබඳව කිසිම උනන්දුවක් නැත්නම් මම හිතන්නේ කිසිම ඒගොල්ලන්ට අවබෝධයක් නැතු වෙන්න පුළුවන් සමහරවිට මේ ප්‍රශ්න මොනවාද කියලා. ප්‍රවාහන ප්‍රශ්න ගන්න ප්‍රවාහන ප්‍රශ්නේ අපි බස් එකේ යනකොට අපි දන්නව මොකද්ද වෙන්නේ කියලා. බස් එක බ්‍රේක් ගන්නවා, අපි හැප්පෙනවා, බස් තරඟ කරනවා, මේ කොහොම හරි වැඩියෙන් ආදායමක් ගන්න. නමුත් ඒ එක පාලක පැලැන්තියේ ඉන්න එක්කෙනෙක්, කියන්නේ දේශපාලකෙක් හෝ නිලධාරි පැලැන්තියේ ඉන්න මිනිස්සෙක් යනවද ඔය බස් එක තමන් අත්විඳින්න මොකද්ද මේ මිනිස්සුන්ට වෙන්නේ කියලා බලන්නේ නැහැ. ඒගොල්ලෝ එයා කන්ඩිෂන් කරපු වාහනවල සුකෝභෝගී වාහන පර්මිට් දීලා, තවත් මං හිතන්නේ අර බැසිල් රාජපක්ෂ මහත්තයා කතා කරලා තිබුණා පළාත් සභාවල ඉන්න කට්ටියට මේ වාහන බලපත්‍ර දීලා වාහන ගෙන්න ගන්න.
ඉතින් මේ වගේ කියන්නේ එක පැත්තකින් මේ මිනිස්සුන්ට කිසිම අවබෝධයක් ඇත්තෙත් නැහැ මේ දුක් විඳින මිනිස්සුන්ගේ ප්‍රශ්න ගැන. අනිත් පැත්තෙන් ඒගොල්ලන්ට එහෙම ඒවා ආමන්ත්‍රණය කරන්න උවමනාවක්. මොකද ඒගොල්ලන්ගේ ප්‍රශ්න සම්පූර්ණයෙන් වෙනස්. මේ තත්ත්වය උඩ අපිට ඉදිරියේදීත් බලාපොරොත්තු වෙන්න බෑ. මේ පාලන තන්ත්‍රය මේ විදිහටම ගියොත් රටේ ප්‍රශ්න වලට විසඳුමක් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ප්‍රශ්න වලට විසඳුමක් ලබා ගන්න පුළුවන් වෙන්නේ මහජනතාව මේ රටේ ඉන්න සමාජය සක්‍රීය වෙලා සබුද්ධිමත් බවට පත් වෙලා ප්‍රශ්න පිළිබඳව ඒගොල්ලෝ බලවේගයක් හැටියට ඉදිරියට ඇවිල්ලා ඒගොල්ලොම මේ අතට තමන්ගේ අතට මේ කියන්නේ මේ පාලනය කොහොමද මේක කරන්නේ කියන එක ඒක පවරා ගත්තොත් විතරයි. ඒක බොහොම සංකීර්ණ ප්‍රශ්නයක්. ඇත්තටම ගත්තම ඒ කියන්නේ 2005 විතර ඉඳලා රටේ මේ මෑත ආසන්න ඉතිහාසය ගත්තොත් මම හිතන්නේ ප්‍රධාන ප්‍රශ්නයක් බවට පත් වෙනවා විදායක ජනාධිපති ක්‍රමය, ඊළඟට ප්‍රජාතන්ත්‍රවාදී නිසා නිදහස, අතුනෝමතිකත්වය පරාජය කිරීම, පෞලවාදය පරාජය කිරීම, මේ වගේ ප්‍රශ්න තමයි ඉස්සරහට ආවේ. දැන් ඒවා එකක්වත් ආමන්ත්‍රණය කළා නැහැ අද වෙනකම්. ඔය මන්ත්‍ර ජාතික පක්ෂයෙන් විදායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්නේ කියලා මොකක් හරි ප්‍රකාශ පටන් ගන්න උත්සාහ කරන නමුත් 1970 ගණන් වල ඉඳලම විදායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවා කියලා හැම මැතිවරණයකදීම පොරොන්දු වෙලා තියෙනවා. නවත් හද වෙනකම් මොනවත් වෙනසක් වෙලා නැහැ. ඒ නිසා මේ ඉන්න පාලක පන්තියන් හැටියට කටයුතු කරපු කිසිම දේශපාලන පක්ෂයක් පිළිබඳව විශ්වාසය තබන්න බැහැ. ප්‍රායෝගිකව ඔප්පු වෙලා තියෙනවා මේ රටේ ජනතාවට. නමුත් අවාසනාවකට අපේ ජනතාව තවමත් ඒගොල්ලන් පස්සෙන් යනවා. ඒ යන්නේ මොකද මේ ක්‍රමය විසින් මේ ජනතාව තාමත් දරිද්‍රතාවයෙන් ඉන්න තත්ත්වයකට පත් කරලා තියෙනවා. එතකොට මේගොල්ලෝ කරන්නේ අවසාන මොහොතේ ඇවිල්ලා මොනවා හරි සිල් වෙදි හරි උදලුතල හරි නැත්නම් වෙන මොනවා හරි වරදානයක් මොනවා හරි ප්‍රතිලාභ බැතියට පෙන්නලා තාවකාලිකව අර දිගු කාලීනව ජනතාවට තියෙන සංසල්සන වෙනුවට අරව දීලා මැතිවරණයේදී ඡන්දගණ තත්ත්වයට පත් කරලා තියෙනවා. අපි ගන්නු අනිකුත් ඔය කුඩා කණ්ඩායම් ඉන්නවා ඒගොල්ලෝ ඇත්තටම උපාංග බවට පත් වෙලා තියෙනවා ධනේශ්වර දේශපාලන පක්ෂවල. අනිත් ඊට පිටින් ඉන්න අනිත් කණ්ඩායම් දිහා බැලුවම අනිත් කණ්ඩායම් වල තියෙන මූලික ප්‍රශ්නයක් තමයි මම දකින්නේ. වමේ ඒ කාලයේදී ඉතලම ඇති වෙච්ච බෙදීම් දිහා බැලුවම සමහර බෙදීම් ඇති වෙලා තියෙනවා. අපි ගත්තොත් මතවාදීමේ ප්‍රශ්න උඩ පිටින් අදුගානේ මතවාදීමේ කියලා පේන ප්‍රශ්න උඩ. නමුත් බොහෝ වෙලාවට ඒ පස්සෙන් තියෙන පුජ්ජලික ප්‍රශ්න. ඒ කියන්නේ පුජ්ජලිකව ඉස්මතු වීම, අනිකාට මොනවත් ලැබෙන්නේ නැති වෙන, තමන් කොහොමද ඒක කරගන්නේ නැතුව සාමූහිකව යම් කිසි ජයග්‍රහණයකට කරගැනීමේ තත්ත්වයක් පිළිබඳව කල්පනා කරන අඩුයි අපේ. මම කියන්නේ ජාත්‍යන්තර වශයෙන් උත් ඒ තත්ත්වය තියෙනවා. අපේ රටේ විතරක් නෙවෙයි. එතකොට දැන් මේ විකල්ප කණ්ඩායම් වලට අපි දිහා බැලුවොත් විකල්ප කණ්ඩායම් වල ඉදිරිපත් කරන වැඩපිළිවෙළ දිහා බැලුවොත් ඒ වගේ එකඟ වෙන්න පුළුවන් බොහෝ දේවල් තියෙනවා. නමුත් බොහෝ වෙලාවට වෙන්නේ එක්කෝ ඒවයි තියෙන වෙනස්කම් විතරක් අරගෙන ඒව පිළිබඳව දැඩිලෙස් එක්කෙන ගහගන්න තත්ත්වෙද එහෙම නැත්නම් පුජ්ජලික වෙනස්කම් උඩ කියන්නේ පෞරුෂත්වයන් ඉස්සරහට ගැනීම සඳහා ඒ වගේ කටයුතු නිසා අපේ විකල්ප කණ්ඩායම් සේරම වගේ බෙදිලා ගිහිල්ලා තියෙනවා. ඇත්තනම අපි උත්සාහයක් තාමත් දරනවා මේ කණ්ඩායම් එකට ගේන්න. මොකද ජනතාවට මේ විකල්පයක් පිළිබඳව විශ්වාසය තියන තත්ත්වයක් ඇති කරන්න ඕන නම් කල්පනා කරනවා. ඇත්තටම අපි මේ මෙල්බර්න් වල ඉන්න අපේ ඔය ශ්‍රී ලංකාවට නවයුගයක් කියන කණ්ඩායම අපි කල්පනා කරනවා මේ කට්ටිය එකට එන්න ඕන. අපි කියමු විකල්ප කණ්ඩායම් වලින් එක අපේක්ෂකයෙක් ඉදිරිපත් කරන්න හැකියාව තියෙනවා නම් එතකොට මිනිස්සුන්ට විශ්වාසයක් තියෙනවා යකෝ මෙතන මේ හොඳ බලවේගයක් ඇති ඉස්සරහට එන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා. එයා ඒකේ විශ්වාස. නමුත් අවාසනාවකට අද වෙනකන් එහෙම තත්ත්වයක් නැහැ. මොකද අපි දන්නවා අද වෙනකොට එක පැත්තකින් අපි කියමු විනිවිද කණ්ඩායමේ නාගානන්ද කොටිතුමා කොමහත්ය ඉදිරිපත් කරලා තියෙනවා. එතකොට ජාතික ජනතා බලවේගය හැටියට ජනතා මුක්ති පෙරමුණේ අනුර කුමාර සහෝදරයා ඉදිරිපත් කරලා තියෙනවා. ප්‍රගාමී සමාජවාදී පක්ෂයෙන් දුමින්ද නාගමෝ සහෝදරයා ඉදිරිපත් කරනවා කියලා තියෙනවා. මම හිතන්නේ ජනාධිපතිවරණයට අපේක්ෂක 20ක් 25ක් වෙන පාට තමයි තියෙන්නේ. එතකොට ජනතාවට අර යම්කිසි ආකාරයක විශ්වාසයක් තියලා ඉදිරියට එන්න පුළුවන් තත්ත්වෙ මම හිතන්නේ මේක නිසා බරපතල ප්‍රශ්නයකට ලක් වෙනවා. ඒක නිසා අපි තවමත් උත්සාහ කරන්නේ මොකද දැන් තාම ජනාධිපති වෙනට දිග නියම කළා නැහැ. තාම යෝජනා කැඳවලා නැහැ. එහෙම තත්ත්වයක් යටතේ පක්ෂ විසින් තමන්ගේ අපේක්ෂකයා වෙන්නේ කවුද කියන එක ඉදිරිපත් කළා තියෙනවා. ඒක නිසා අපි හිතන්නේ තවත් කල් තියෙනවා මේ තත්ත්වය ඉස්සරහට ගෙනියන්න. ඒ කාලය තුළ අපිට පුළුවන් නම් අපි කියමු ප්‍රධාන විකල්ප කණ්ඩායම් හැටියට ඉන්න අපි කියමු ජාතික ජනතා බලවේගය කියන ජනතා මුක්ති පෙරමුණ ඇතුළත් කණ්ඩායම් ජාතික විද්වත් සංවිධානය ඔය කණ්ඩායම් හැටියට. ඊළඟට ජාතික ජනතා ව්‍යාපාරය ඒ කියන්නේ එතන ඉන්නවා අපි කියමු ගාමිණි විජේසිංහ මහත්තයා, අජිත් කොළේ මහත්තයා, විඥා ආරියරත්න මහත්තයා මේ වගේ කණ්ඩායම් වෙන්නේ. ඊළඟට අපි කියමු විනිවිද කණ්ඩායම අපිට මේ නාගරන්ද කොටුවේ මේගොල්ලෝ extra ආකාරයක යම්කිසි අවබෝධයක් ඇති කරගෙන ඉස්සරහට එන්න පුළුවන් නම් මං හිතන්නේ සෑහෙන බලවේගයක් මේ සැරේ ඇති කරන්න පුළුවන්. මොකද මිනිස්සුන්ට එපා වෙලා තියෙන්නේ මේ තියෙන පක්ෂ දෙකම.
නමුත් මිනිසුන්ට යන තැනක් නැහැ. මිනිසුන්ට විශ්වාසය තියන තැනක් නැහැ. දැන් අපි ගත්තොත් අද තියෙන වාතාවරණය මම දකිනවා මේ ඉදිරිපත් වෙච්ච බොහෝ දෙනෙකුට දැන් ඉදිරිපත්තර නම් ඉදිරිපත්තර තියෙන අය අතරින් ගත්තොත් අනුර කුමාර සහෝදරයා මම තියෙනවා ඉස්සරහින්. මොකද හේතුව ගාමිණී විජේසිංහ මහත්මයා එයා සමහර ක්ෂේත්‍රවල විශේෂඥ දැනුමක් තියෙනවා. එයා හොඳයි. නමුත් අනිත් පැත්ත ගත්තොත් මම හිතන්නේ ඒක අඩුයි. ඊළඟට මම අජිත් කොළනේ මහත්මයා ගැන මම දන්නේ නැහැ. නමුත් මම දන්නවා එයා ආරක්ෂක අන්තයෙන් මේ උසස් තත්ත්වයක් මේ දැනුමක් තරණ කෙනෙක්. නමුත් අනිත් පැත්තෙන් මොනවද එයාට තියෙන මේ සමාජ ක්‍රියාකාරීත්වය අතින් ගත්තම තියෙන තත්ත්වයක් ගැන මම දන්නේ නැහැ. නාගානන්ද මම ගත්තොත් ව්‍යවස්ථාව පිළිබඳව බොහොම විශේෂඥ දැනුමක් තියෙනවා. නීති ආසාමය පිළිබඳව දැනුමක් තියෙනවා. දූෂණ කටයුතු පිළිබඳව දැනුමක් තියෙනවා. නමුත් අනිත් ක්ෂේත්‍ර පිළිබඳව ඒ වගේ යම් කිසි ආකාරයක අවබෝධයක් අඩුතරමේ තියනවාද කියන එක පිළිබඳව මට මෙහෙම දැනෙන්නේ නැහැ. නමුත් මේගොල්ලොන්ගේ ඒ ක්ෂේත්‍ර පිළිබඳව තියෙන දක්ෂතාවය පාවිච්චි කරලා ඒගොල්ලන්ට පුළුවන් නම් රටේ මේ ප්‍රතිපත්ති මෙන්න මේ ප්‍රතිපත්ති උඩ තමයි මේ ප්‍රශ්න විසඳන්න පුළුවන්. අපි ඒක වෙනුවෙන් කැපවිලා අපි ඒක වෙනුවෙන් කටයුතු කරනවා කියලා එන්නේ. අනිත් පැත්තෙන් ගත්තොත් රටේ ජනාධිපති කියන එක දැන් අලුත් මේ 18-19 සංශෝධන යටතේ බල විශාල බලයක් තියෙන මේ තනතුරක් නෙවෙයි. එතකොට ඒ තනතුර සඳහා පත්වී යුත්තේ ඒ ආරක්ෂාව පිළිබඳව යම් කිසි දෙයක් කරන්න පුළුවන්. රටේ අභ්‍යන්තරයේ අපි කියමු බෙදීම්වාදය හරිය වගේ දෙයක් ඉස්මතු වෙනවා නම් ඒක සමනය කරගන්න පුළුවන් ආකාරයේ අවබෝධයක් තියෙන රටේ ප්‍රශ්න පිළිබඳව පොදුවේ සාමාන්‍යයෙන් හැම ක්ෂේත්‍රයක් පිළිබඳව අවබෝධයක් තියෙන කෙනෙක් මම කල්පනා කරන්නේ ජනාධිපති කෙනෙක් වියුත්තේය. හැබැයි උතන අනතුරක් තියෙනවා. මෙහෙම ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියනවා එයා කියන්නේ ආවුත් සෑහෙන ප්‍රශ්න විසඳනවා සීමාවෙන් ඔබට ගිහිල්ලා වැඩ කරලා කියලා. ඒක තමයි යා නොකිය කියන්නේ. ඉතින් මම දකින සීමාවෙන් ඔබට ක්‍රියා කරපු ආකාරය පිළිබඳව අපිට අතීතයේ ලොකු අත්දැකීමක් තියෙනවනේ. කොහොමද ඒක කරන්නේ කියලා නීතිය නමලා නීතිය සලකන්නේ නැතුව ඒකට අටහැනිවකට යොදවපු නොයෙක් මම ඒව ගැන කතා කරන්න යන්නේ නැහැ. නමුත් ඉදිරියේදී අපි කියමු ඒ පවුල ඇවිල්ලා රාජපක්ෂ මහත්තයා නුණත් වෙන කවුරුරි ඇවිල්ලා ඒ කණ්ඩායමෙන් ඒගොල්ලෝ 19 සංශෝධනයක් 18 වෙනි සංශෝධනයක් හැකිලුවොත් ආපහු යන්නේ පැරණි ක්‍රමයට. කියන්නේ විදාග කරන පුළුවන්. මොකද ඒගොල්ලන්ට ඒක කරන්න පුළුවන්. මම හිතන්නේ ඒගොල්ලෝ වියදම් කරන මුදල් ප්‍රමාණය ගත්තොත් අසීමිත සම්පත්. ඒගොල්ලෝ වියදම් කරනවා. ඒක වියදම් කරන්න හැකියාව තියෙනවා. ඒක කොහෙන් ලැබුණාද කියලා අපි දන්නේ නැහැ. නමුත් ඒක වියදම් කරන්න හැකියාව තියෙන බව හැම දෙයකින්ම පේනවා. එතකොට එහෙම කරලා മന്ത്രിවරු මිලයට අරගෙන මේක മന്ത്രിවරු මිලයට ගන්න කියන එක ඒක රහසක් නෙවෙන්නේ. අපි හැමෝම දන්නවා කොහොමද ඒක කටයුතු කරන්න කියලා. ඒ විදිහේ කරලා අපි කියමු ව්‍යවස්ථාව සංශෝධන අහෝසි කරලා ආපහු ගියොත් ඒක බරපතල ප්‍රශ්නයක්. ඒ කියන්නේ එතකොට පෞල් පාලනයක් ඒකාධිපති පාලනයක් කත්තනෝමතික පාලනයක් ඒක බොහෝ විට වෙන්න පුළුවන් දෙයක්. ඉතින් ඒ තත්ත්වය ගැන සැලකිල්ලට ගන්න ඕනේ. එක පැත්තකින් ඒ කියන්නේ රාජපක්ෂ પરම්පරාවේ නොවන කෙනෙක් බලයට આવොත් ජනාධිපති හැටියට ඒ තත්ත්වය නැහැ. ඒ කියන්නේ ඒගොල්ලන්ට එහෙම බලයකුත් නැහැ අසීමිත විදියට මිනිස්සු බලයට ගන්න. මම හිතන්නේ ඒගොල්ලන්ට බොහෝ දෙනෙකුට අවශ්‍යතාවයක් නැහැ විදායක ජනාධිපති ක්‍රමයේ අතිවිච්ඡ පූර්ණ බලතේ විදායක ජනාධිපති ක්‍රමයක් කරනවාට ඇති කරගන්න. අනිත් පැත්තෙන් ගත්තම අගමැතිට තමයි මේ කියන්නේ ප්‍රතිපත්ති පිළිබඳ තීරණ ගන්න රටේ මේවා පිළිබඳව යම් කිසි දෙයක් කරන්න පුළුවන් හැකියාව. ඒක නිසා මම සලකනවා මේ අගමැති වෙන එක්කෙනා පිළිබඳව අපි ප්‍රධාන අවධානය යොමු කරන්න. අපි මේ ජනාධිපති පිළිබඳව යොදන අවධානයට වඩා වැඩි අවධානයක් මම හිතන්නේ අගමැති. ඉතින් අපිට පුළුවන් නම් මිනිස්සුන්ට කියන්න මෙන්න ජනාධිපති හරියට අපි මෙයා ඉදිරිපත් කරනවා. අගමැති හැටියට අපි මෙයා ඉදිරිපත් කරනවා. කැමැති මේ තනතුරු සඳහා අපි කියමු මේ විෂය මාලාව තියෙන විෂය පරිශීලනය. ඔව්. ඒ පද්ධතිය ගැන මෙන්න මේගොල්ලෝ තමයි මේ කටයුතු කරන්නේ. මේ ආණ්ඩුවාවට පස්සේ තමන්ගේ මේ නෑදෑකම හරි පවුල් සම්බන්ධකම හරි යාළුකම හරි ඉස්කෝලේ තියෙන සම්බන්ධය උඩ හරි එහෙම නැතුව මෙන්න මේගොල්ලෝ තමයි මේවට දක්ෂයෝ. ඒගොල්ලන්ටවත් කර ව්‍යවස්ථාව සම්බන්ධයෙන් අපි කියන නගනන්ද කොටිතෝක් මහත්මයා තමයි ඒකට එන්නේ. හරිද? නීති ආසන්න. එහෙම නැත්නම් ගාමිණී විජේසිංහ මහත්තයා අපි කියමු ආර්ථික කටයුතු සම්බන්ධයෙන් හෝ ඒ වගේ කෙනෙක්. එතකොට ඒ වගේ මම හිතන්නේ සෑහෙන ප්‍රමාණයක් ඉන්නවා. ලංකාවේ දක්ෂයෝ නැතිව නෙමෙයිනේ. ලංකාවේ සමාජ සම්බුද්ධ තියෙනවා, මානසික සම්බුද්ධ තියෙනවා, කරන්න පුළුවන් මිනිස්සුත් තියෙනවා. නමුත් කරන්න පුළුවන් මිනිස්සුන්ට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ නේ. ලබා දෙන්නේ නැහැ. ලංකාවේ ඒ වගේ දක්ෂකම් තියෙන අය අතරින් විශේෂඥයෝ හැටියට ඉන්න පිරිසක් අපිට මේ අපි කියමු 20 දෙනෙක්ව 24 දෙනෙක් කැබිනට් එක මේ 100 ගානක් නෙවෙයි
විස්සක් අපි තෝරලා ඒගොල්ල ඉදිරිපත් කරන වෙන්න මේගොල්ල තමයි මේවට අපි ප්‍රතිපත්ති පිළිබඳව ඉදිරිපත් කරන්නේ. එහෙම එකක් කරොත් මම හිතන්නේ මිනිස්සු සෑහෙන ප්‍රමාණයක් ප්‍රධාන කොටසක් මම හිතන්නේ මේක මම හිතන්නේ දැනට ඔය එක්සත් ජාතික පක්ෂයට ඡන්ද දෙන්න, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඡන්ද දෙන්න, මේ පොදු ජන පෙරමුණට ඡන්ද දෙන්න, ඒවයිනුත් එක්තරා සෑහෙන ප්‍රමාණයක් මම හිතන්නේ දිනා ගන්න පුළුවන් වෙයි. මොකද නායකයෝ නෙවෙයි අපිට අවශ්‍ය මිනිස්සු. ඒ කොටසක් දිනාගෙන මේ මේ ක්‍රමය පාවිච්ච මේ පක්ෂ දෙක පාවිච්ච ජනතාව නැවත ඒකරාශී කරලා ඒගොල්ලන්ට යම්කිසි මඟ පෙන්වීමක් කරලා ඒගොල්ල බලවේගයක් හරියට සංවිධානය කරන්න ඉස්සරහට යන්න පුළුවන් තත්ත්වයක් ඇති කරගන්න පුළුවන් කියලා මම කල්පනා කරනවා. මම ඇත්තටම මම එක පක්ෂයකටවත් සම්බන්ධ නැහැ. ඒ කියන්නේ 84 පෙබරවාරි මාසයේ අග මම අසුනේ ජනතා විමුක්ති පෙරමුණේ. එදා ඉඳලා මම ලංකාවේ කිසිම දේශපාලන පක්ෂයක මම නැහැ, සංවිධානයක නැහැ. යම් යම් අවස්ථාවල මම දේශපාලන එකමුතු වල කටයුතු කරලා තියෙනවා. නොඑක් නොඑක් අවස්ථාවල එක මේ එක එක සංවිධානත් එක්ක ඒ ඉදිරිපත් කරන වැඩපිළිවෙළ වලට රටේ මතුවෙන තත්ත්වයන් වලට කටයුතු කරලා තියෙනවා. මම ඕස්ට්‍රේලියාවෙන් දෙති මම දේශපාලන පක්ෂයක සංවිධානයක මම සමාජිකයකට කාලයක් කටයුතු කරා. අදත් ඒ කියන්නේ යම් දේශපාලන කටයුතු වලට නිරත වෙනවා. නමුත් මෙහි තියෙන තත්ත්වය උඩ මම ජනතා විමුක්ති පෙරමුණේ අනුර කුමාර සහෝදරය හමු වුණා. ඒ හමු වුණේ එක්තරාකාරයක සුහද සාකච්ඡාවක් ඇති කරලා මගේ අදහස් සහෝදරට කියන්නත් ඒගොල්ලෝ දරන අදහස් මට කියන්නත් ඉතින් ඒ පිළිබඳව අපි සාකච්ඡාවක්. නැතුව මම ජනතා විමුක්තිට බැඳෙන්නේ නෙවෙයි. මගේ ඒ කියන්නේ මේ තනතුරු පිළිබඳ අපේක්ෂාවක් නැහැ. අපේ රට ගැන, අපේ මිනිස්සු ගැන, අපේ ජනතාව ගැන හැමදාම ඒ කියන්නේ අපේ හැඟීමක් තියෙනනේ. මීට වඩා සාධාරණ සමාජ ක්‍රමයක්, මීට වඩා යහපත් සමාජ ක්‍රමයක් ගොඩනගන්න කියලා අපි එදා ඉඳලම කටයුතු කරලා බොහෝ දෙනා පරිත්‍යාග කරලා තියෙනවා, ජීවිත පරිත්‍යාග කරලා තියෙනවා, කැපකිරීම කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ සමාජගත දේපල පව විනාශයට ලක් කරලා. ඉතින් ඒක මම හිතන්නේ අපි ඉදිරියට ගෙන යන්න ඒක ස්වාධීනව කරන්න පුළුවන් දේවල් තියෙනවා, සංවිධානය ඇතුළත කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඉතින් අපි යම් කිසි ආකාරයකින් මේ සංවිධානත් එක්ක සාකච්ඡා කරලා ඒගොල්ලෝ එක්තරා මඟකට ගොමු කරගන්න පුළුවන් නම් ඒක බලවේගයකට මම මේ මැතිවරණය මම දකිනවා හොඳ අවස්ථාවක්. නමුත් ඒ මැතිවරණ නිසා අපේ දීර්ඝකාලීන වැඩපිළිවෙළ ලඟු කරගන්න ඕනේ නැහැ. මොකද දීර්ඝකාලීන වැඩපිළිවෙළුත්තේ මේ සමාජය කොහොමද සබුද්ධිමත් බවටපත් කරන්නේ, ඒගොල්ලෝ සංවිධානාත්මක බවටපත් කරන්නේ. ඇත්තටම අපිට පුළුවන් නම් යම් කිසි ආකාරයක මහජන සභාවල් වගේ ඇති කරලා, දැන් මම දන්නවා මහජන සභා කියන වචනේ පාවිච්චි කරනවා සමහර කණ්ඩායම්, ජනතා සභා පාවිච්චි කරනවා. එහෙම නෙවෙයි, මම කියන්නේ නියමාකාරයෙන් සියලු දේශපාලන මතදරන සහ දේශපාලන මත නොදරන දුතුන් සහ කලාකරුවන් ඒ වගේ සංස්කෘතික ක්ෂේත්‍රයයි මේ අය සේරම ගෙනල්ලා ගම් අපි කියමු දිස්ත්‍රික් මට්ටමින් හෝ කලාත් මට්ටමින් හෝ ගම් මට්ටමින් හෝ ඒ අයගේ අදහස් සාකච්ඡා කරලා ඒ අයගේ ප්‍රශ්න මොනවද, ඒ ප්‍රශ්නත් එක්ක ඒවට විසඳුම් මේගොල්ලත් එක්කම සාකච්ඡා කරලා ඒවත් මේව කරගන්න ඒ විදිහේ සංවිධාන ඒ විදිහේ බලවේගයක් ගොඩනැගීම තමයි අපේ මූලික ඉලක්කය වෙන්න ඕන. ඒ බලවේගය ඇති කිරීම සඳහා මේ මැතිවරණ පාවිච්චි කරන්න පුළුවන්. මේ මැතිවරණවලදී ඊට වඩා දෙයක් කරන්න බෑ. එතකොට මේ මැතිවරණ පාවිච්චි කිරීම සඳහා මේගොල්ලෝ අපිට එකට ගේන්න පුළුවන් නම් ඒක තමයි මම හිතන්නේ මේ අවස්ථාවේ කරන්න තියෙන වැඩේ කටයුත්ත ඇතිනේ මොකද කියන්නේ.